ආයිම යාළුවනේ අද මම ඔයාලත් එක්ක වෙනස් විදිහේ වීඩියෝ එකක් කරන්න පොඩ්ඩක් හිතාගෙන තමයි මේ අද වීඩියෝ එකෙන් කරන්න හිතාවේ. මම දැන් ඉන්නේ ෆුජිමිනෝ කියන ස්ටේෂන් එකේ. ඉතින් මම හිතුවා ඔයාලත් එක්ක අද පොඩ්ඩක් වෙනස් විදිහේ වීඩියෝ එකක් කරන්න. ජපානයේ තියෙන ලොකු shopping complex එක මොනවද තියෙන option කියලා පොඩ්ඩක් පෙන්නන්න කියලා හිතුවා. මොකද ලංකාවේ මම හිතන්නේ හුඟක් ලොකු shopping mall වලට ගියපුවා අත්දැකීම් තියෙන අය ඉන්නවා ඇති. ඒ උනාට ජපානයේ ලංකාවේ තියෙන දේවල් අතර වෙනස වලට එතකොට තේරුම් ගන්න පුළුවන් වෙයි මොන වගේ දේවල්ද තියෙන්නේ කියලා. ඉතින් මම ඉන්න තැන කිව්වොත් පේන ඇති ෆුජිමිනෝ කියන ස්ටේෂන් එක තමයි මම ඉන්නේ. මේක ඉකෙබුකුරෝ වලට විනාඩි 30ක් විතර දුරක තියෙන ස්ටේෂන් එකක්. ටෝකියෝ වල තියෙන ඉකෙබුකුරෝ වලට ළඟයි. ඉතින් මම යන්නේ අර ඔයාලට පේන ඇති මෙතන මේ බස් එකක් තියෙනවා. ඒ බස් එකේ තමයි යන්න හිතාන ඉන්නේ. මෙතන යන්න බස් එකට යෙන් 170ක් විතර යනවා. ඉතින් මම එතෙන්ට ගිහිල්ලා ඔයාලට ඊළඟ කොටස පොඩ්ඩක් පෙන්නන්නම් මොන වගේද ඇතුලේ තියෙන්නේ කියලා. ඉතින් මම දැන් බස් එකට නැගලා ඉන්නේ. බස් එක යන්න තියෙන්නේ 2:27ට තව විනාඩි 3ක් විතර තියෙන්නේ. තාම මිනිස්සු නම් එච්චර නැහැ බස් එකේ. ඉතින් විනාඩි 5ක් විතර තමයි යන්නේ මම හිතන්නේ ලලාපෝට් ෆුජිමිනෝ කියන shopping mall එකට. ඉතින් එහෙනම් මම ගිහිල්ලා ආපහු හම්බෙමු. ඉතින් ඔන්න මම ආවා මේ ලලාපෝට් කියන shopping mall එකට. ඔයාලට පේන ඇති මේක විශාල shopping mall එකක්. ජපානයේ ඉන්න අය නම් දන්නවා මේක මේ හුඟක් බඩු තියෙනවා. ලලාපෝට් එකේ විශේෂයෙන්ම හුඟක් බ්‍රෑන්ඩඩ් බඩු තමයි තියෙන්නේ. මෙතන මේකේ තියෙන විශේෂත්වය තමයි මේ අවට පොඩි ළමයින්ට සෙල්ලම් කරන්න තැන්, ඒ වගේම ස්ටේජ් එකක් තියෙනවා ඕන අයට ඇවිල්ලා මෙතන perform කරන්න. ඉතින් ඒ වගේම මෙතන ලොකු බස් හෝල්ට් එකක් තියෙනවා. කැමති අය බස් එකෙන් එන්න පුළුවන්. ඒ වගේම යහා පැත්තේ මම ඔයාලට පෙන්නන්නම් ලොකු පාකින් ඒරියා එකක් තියෙනවා. ඉතින් මේ පාකින් එකේ වාහන අතර කරලා මෙතෙන් එන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමයි පොඩි ළමයින්ට සෙල්ලම් කරන්න තැනක් තියෙනවා. මේ අවට තියෙන මේ විදිය සිටුේෂන් එකක්. ඉතින් මම ඔයාලට පෙන්නන්නම් ඇතුළට ගිහිල්ලා මොන වගේද තියෙන්නේ කියලා.